අපි සබ්මරීනය මාළු අසලටම පදවන්න වැඩසටහන නිර්මාණය කරන්න පටන් ගමු. මුලින්ම උඩ කෙළවරේ තියෙන start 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 project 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 start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how how it works works how it works කියන බටන් එක ක්ලික් කරන්න. දැන් අපි ස්ප්‍රයිට් ලැබ් එකට ඇතුල් වුණා. දැන් remix remix කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ rename rename බටන් එක ක්ලික් කරන්න. දැන් ප්‍රොජෙක්ට් එකේ නම වෙනස් කරලා project 3 විදිහට නම ලබා දෙන්න පුළුවන්. project 3 කියලා ටයිප් කරන්නේ PROJECT හිස් තැනක් කියලා තුනේ ඉලක්කම ටයිප් කරන්න. දැන් මෙතන තියෙන save save බටන් එක ක්ලික් කරන්න. දැන් අපි ප්‍රොජෙක්ට් එක පටන් ගන්න ලෑස්තියි.